Welcome to MRH. I think අපි කතා කරන්නේ කොහොමද ඔයා desktop එක use කරන Chrome extensions ටික ඒ විදියටම ඔයාගේ mobile phone එකටත් ගන්න කියලා. ඒ කියන්නේ ඔයා desktop එකේ normally use කරන විදියට ගත්තොත් ඒ කියන්නේ අපේ mobile phone එකේදී අපිට බැරි වෙනවා Google Chrome එකෙන් අපිට පුළුවන් වෙන්නේ නැහැ කොයිම වෙලාවකවත් මේ extensions ටික access කරන්න මේ වෙනකොට මේ වීඩියෝ කරන දවස් වෙනකොට. ඉතින් මගෙන් ගොඩ දෙනෙක් ඇහුවා කොහොමද මේ extensions access කරන්න කියලා. ගොඩක් වෙලාවට අපිට මොනවා හරි දෙයක් download කරගන්න ඕන නම් cookie එකක් edit කරගන්න වගේ අපිට ගොඩක් වෙලාවට මේ extensions ගොඩක් valuable වෙනවා. mobile phone එකේ YouTube channel එකක් කරන කෙනෙක්ට මේ extensions ගොඩක් valuable වෙනවා. ඉතින් ඒක නිසා මගෙන් ගොඩ දෙනෙක් මේ ප්‍රශ්න අහුවා කොහොමද මේ extensions එකක් අපි mobile phone එකෙන් use කරන්නේ අපි desktop එකේ use කරන්න කියලා. ඉතින් මම ඒක නිසා අද කතා කරන්න යන්නේ කොහොමද ඔයා use කරන desktop එකේ extensions ටික මේ විදිහට mobile phone එකෙන් use කරන්න කියලා. ඉතින් ඔයාලට මේකට වෙනම පොඩි application එකක් download කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් අපි බලමු ටක් ගාලා screen එක switch කරලා මොකද්ද මේ app එක කියලා. So ඉතින් ඔයාලට ඕන නම් මේකට පොඩි application එකක් ගන්න ඔයාලට පුළුවන් Yandex කියලා මෙන්න මේ විදිහට search කරගන්න ඔයාලගේ Play Store එකේ App Store එකේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට application එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේක මේ වෙනකොට දැනටමත් download කරලා install කරලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක open කරගන්න. open කරනකොට ඔයාලගෙන් permission ටිකක් කර access ඉලයි. ඔයාලට පුළුවන් ඒ access ටික allow කරලා ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතන search bar එකට ඇවිල්ලා Chrome web store කියලා ඔයාලට පුළුවන් search කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට උඩින් වෙනවා result එක. ඉතින් ඒකට යන්න කලින් ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට triple dot icon එකක් ඔයාලට පුළුවන් ඒක click කරන්න. ඒක click කරාම ඔයාලට මේ විදිහට panel එකක් open වෙනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා උඩින්ම desktop version කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාලට මේක desktop version එකට convert වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට Chrome web store එකට යන්න. ඉතින් ඔයාලට මෙතනදී ඔයාලා කැමති extension එකක් මුලින්ම select කරගන්න. ඉතින් මම මෙතනදී select කරගන්නම් මෙන්න මේ Google Translate. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන add to Chrome කියලා. ඉතින් මේක ඔයාලට එකපාරක් click කරාම ඔයාලට මෙන්න මේ විදිහට අහනවා මේක add කරන්න කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට මුලින්ම මෙතනදී add extensions කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට downloading started කියලා වටනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඉතින් අපේ extension එක තප්පරයක් වගේ කාලයක් ඇතුළත අපේ mobile phone එකට install වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන triple dot icon එකක් ඉස්සෙල්ලා අපි click කරපු. ඉතින් ඒකම ඔයාලට පුළුවන් ආයෙත් click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට panel එකක් open වෙනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා extension කියලා එකක්. මෙතන ඔයාලට පේන extensions ටික තියෙනවා. ඉතින් මේ විදිහට මම දැන් අපි install කරගත්තේ Google Translate extension එක. මේ අතන ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මම ඉස්සෙල්ලා කලින් extension එකක් install කරලා දැම්මා. ඉතින් ඔයාලට පුළුවන් ඒකත් මෙතන බලා ගන්න. ඉතින් මේ විදිහට අපි Google Translate extension එකට ගියොත් අපිට මෙතන ඕනම දෙයක් type කරලා අපිට පුළුවන් වෙනවා ඒක translate කරගන්න. ඉතින් සරලව මොන විදිහට තමයි අපි අද extension එකක් mobile phone එකට add කරගත්තේ. So මම හිතනවා අද video එකත් ඔයගොල්ලන්ට valuable වෙන තියෙන valuable වුණා නම් අනිවාර්යෙන් video share කරන්න. ඒකම තමයි ඔයාලට පුළුවන් වෙනවා ඔයාලගේ යාළුවගේ knowledge එක improve කරන්න මේ video share කරොත්. ඉතින් ඔයාලට හොඳ මීට වඩා දන්න tricks ඇති අනිවාර්යෙන් මේ දේවල් ටිකත් පළවෙනි mention කරන්න කොහොමද මීට වඩා ලේසියෙන් ඔයාලට දන්න විදියට Chrome එකේ තියෙන extension එකක් mobile phone එකෙන් access කරන්න කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට ඉස්සරහට මම videos ඕන අය ටිකක් පළවෙනි පුළුවන් request කරගෙන වීඩියෝ එක දැන් like එකක් දාලා අපේ channel එකට අලුත් නම් අනිවාර්යෙන් පල්ලෙහා දෙන රතු පාට subscribe කියලා බටන් එක ඒකත් click කරලා notification bell එක එන click කරොත් මේ වගේ වටින content එකක් දාපුවම ඔයාලට valuable content නිසා miss නොවෙන අරබන්න පුළුවන් chance එක අපි උදා කරලා දීලා තියෙනවා. එහෙනම් ඉතින් ඊළඟ වීඩියෝ එකේදී එන්න අපි අද වගේ තාක්ෂණය හබයමු. හැමෝටම ටටා bye see you. ජය